බ්ලේඩ් එකක් වගේ එකක්. බ්ලේඩ් තල නැහැ ලෝකේ. බ්ලේඩ් තියෙන. හරි? නැත්නම් තල දෙකකින්. ඒකෙන් පුංචි කැපුමක් යොදනවා මෙහෙම. තේරෙන්නේ නැහැ. එච්චරට මේක සියුම්. දැන් දැලිපිහියෙන් බෙල්ල කපනකොට තේරෙන්නේ නැහැ කියනවනේ. ඇයි ඒ දැලිපිහි තලය හරි සියුම්. මේක ඉරක් ඇඳෙනවා වගේ මේ. මං අපේ මේ පවුලේ පුතේකට උඩ පිහියක් අතේ තියෙන. අපි හියන්නේ නෙමෙයි. බ්ලේඩ් එකක්. මං ඒක දැක්කේ නෑ. මට නිකන් මූ දැන් මට එන ආතල් නින්ද මං අත තියන් හිටියා නිකන්. මට පුදුම ආතල් එකක් දැන් තියෙන්නේ. ටිකකින් අඩියක් ඕ දනවා දැන්. බලනකොට අම්මට මූ මෙහෙම අරකින් මෙහෙම ඇඳලා මෙහෙම. දැන් ඌ මේක නොනවත්වා කරලා ඇයි ලේනවනේ. ඌ හිතන්නේ මේක ඇඳෙනවා කියලා. මාව එම්බාම් කරලා නවතින්නේ කාලකන්ණිය තව ටිකෙන්. අයින් කළා ඒකවත් ගහලා පන්නලා බේද්ද පොඩිකමටද මූ. අතක තියාගන්න මේ වගේ සියුම් කැපුමක් යොදලා දැන් එතකොට මොනවද කමින් අවුට් මොනවද එන්නේ රුධිරය එනවා. සාමාන්‍යයෙන් රුධිරයේ තියෙන ක්වොලිටි එකක් තමයි ඇඟෙන් රුධිර වාහිනියෙන් එළියට ආපු ගමන් මොනව වෙනවද? කැටි ගහනවා. අපි කියනවා බ්ලඩ් කොඇගුලේෂන් කියලා. කැටි ගහනවා.